ඉතින් guys කැමතිද zoom වැඩ කියලා ටිකක් දැනගන්න? අද වීඩියෝ එක ඒ ගැන. යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා ටෙක් මිනිදු YouTube channel එකට. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe වෙන්න. ඉතින් අද මේ කතා කරන්නේ අපේ zoom video series එකේ තුන්වෙනි වීඩියෝත් එක්ක. කලින් වීඩියෝස් බලන්න නැත්නම් ඒවත් බලන්න මම පළවෙනි description එකේ links දාලා තියෙනවා. අද කතා කරන්නේ zoom class එකේ ඉද්දි අපිට දාන්න පුළුවන් වැඩ කැලි 13ක් ගැන. ඉතින් මේ සමහර වැඩ කැලි වැඩ කරන්නේ ඔයාගේ phone එකට එහෙම නැත්නම් ඔයාගේ computer එකට විතරයි. සමහර tricks තියෙනවා මේ දෙකම වැඩ කරන. එහෙනම් ඉතින් අපි යමු tutorial එකට. මුලින්ම අපි කතා කරනවා zoom class එකේ ඉන්න ගමන් ඔයාගේ නම වෙනස් කරන හැටි. හදිස්සියව class එකට join වෙලා තියෙන නම වැරදි. එහෙම නැත්නම් ඔයාට නමට තව ඔයාට class එකෙන් දුන්න වෙනම අංකයක් type කරන්න අමතක වෙලා තියෙනවා. ඉතින් මේ අංකේව type කරන්න ඕන නම් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ class එකෙන් අයින් වෙලා ආය අලුතෙන් meeting ID password ගහලා ඔයාගේ නම අලුතෙන්ම type කරලා class එකට join වෙන්න. ඉතින් ඊට වඩා ලීසි ක්‍රමයක් තියෙනවා. ඔයා class එකේ ඉද්දිම මේ දේ කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මම මේ පෙන්නන විදිහට මෙන්න මේ participants කියන icon එක උඩ click කරලා ඊට පස්සේ එන මේ list එකේ ඔයාගේ නම උඩින්ම පෙන්නයි. එතනින් ඔයාගේ නමට දකුණු අත පැත්තේ කෙළවර තියෙන පොඩි arrow එක ඔයගොල්ලෝ click කරලා මෙන්න මේ විදිහට rename කියන option එකට ගිහිල්ලා ඔයාගේ නම rename කරගෙන okay දෙන්න පුළුවන්. ඔය පාවිච්චි කරන්නේ mobile phone එකක් වුණත් computer එකක් වුණත් මේ trick එක මේ දෙකටම එකයි. ඊළඟට කතා කරන්න යන්නේ අපි profile picture එක වෙනස් කරන්න හැටි. මම profile picture එක වෙනස් කරන්න හැටි ගැන කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් බලන්න මම description එකේ link දාන්නම්. ඉතින් ඒ වීඩියෝ කියව විදිහට ඔයා දාන් ඉන්න profile photo එකක් ඔයා class එකේ ඉන්න අතරතුර වෙනස් කරගන්නේ කොහොමද කියලා තමයි මේ trick එකෙන් කතා කරන්න යන්නේ. ඔයා use කරන්නේ PC එකක නම් ඔයාට මේ වැඩේ කරන්න හරිම ලේසි. ඔයාට තියෙන ඔයාගේ phone ඔයාගේ computer එකේ මෙන්න මේ විදිහට ඔයාගේ video panel එකේ ඔයාගේ profile එක උඩ right click කරන්න. right click කරාට පස්සේ මේ විදිහට option ගොඩක් පෙන්නයි. ඉතින් ඔයා තෝරගන්න ඕනේ edit profile photo කියන මෙන්න මේ option එක. මේ option එක තෝරගෙන ඔයාට ඔයාගේ photo එක මාරු කරන්න පුළුවන්. කැමති photo එකක් මෙතනින් select කරලා okay දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ photo එක මේ විදිහට ඔටෝම මාරු වෙනවා. ඔය use කරන්නේ phone එකක් නම් මේ දේවට කරන්න තියෙන්නේ වෙනස්ම විදිහකට. ඒ තියෙන ඔයාලට ඔයාගේ phone එකේ back ඔයා class එකේ ඉද්දි ඔයාගේ phone එකේ back button එක press කරන්න. මෙන්න මේ විදිහට back button එක press කරාම මෙන්න මේ වගේ interface එකකට එයි. zoom එකේ home interface එකක් වගේ තමයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් settings කියලා icon එකක් තියෙනවා යට. ඒ icon එක press කරලා මම කලින් වීඩියෝ එකේ කතා කරපු විදිහට ඔයාලා ලේසියෙන්ම මේ විදිහට ඔයාගේ profile photo එක මාරු කරගන්න පුළුවන්. මාරු කරලා ඒ වුණාට පස්සේ ආයෙ ඔයාලට class එකට යන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේකේ phone එකේ උඩ drag කරාට පස්සේ එන notification panel එකේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම zoom meeting is process කියලා මේ button එකට press කරොත් ඔයාලට ඔයාගේ class එකට ආයෙ යන්න පුළුවන්. ඊළඟට කතා කරන්න යන්නේ ඔයා වීඩියෝ on කරගෙන ඉදි virtual background එකක් දාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඔයාගේ වීඩියෝ icon එකේ වීඩියෝ icon එක උඩ තියෙන පුංචි arrow එක click කරලා එතනින් virtual background කියන option එක තෝරගන්න ඕනේ. virtual background කියන option එක තෝරගත්තට පස්සේ එන interface එකේ මෙන්න මේ විදිහට උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් I have a green screen කියලා button එකක් තියෙනවා. අන්න ඒකට tick එකක් දාගන්න. tick එකක් දාගන්න පස්සේ එතන තියෙන photos වලින් ඔයාලට කැමති photo එකක් මේ විදිහට මෙතනින් select කරගන්න පුළුවන්. ඒ ඔක්කොම ඔයාගේ background එකට වැටෙනවා. හැබැයි ඔයාගේ background එක තනි පාටක් තිබ්බොත් විතරයි මේ විදිහට ඔයාගේ background එක හරියට ඉදින් change වෙන්නේ. නැත්නම් ඔයාගේ background එක අවුල් යන්න පුළුවන්. මේකේ මෙන්න මේ තියෙන plus mark එකෙන් ඔයාට ඔයාගේ gallery එකෙන් උනත් ඔයාගේ photos ඔයාට photos කිහිපයක් මේකට දාගන්න පුළුවන්. ඉතින් අලුතෙන් ආව zoom update එකකින් ඔයාට ඔයාගේ background එක blur කරගන්නත් පුළුවන්. ඉතින් ඒකට නම් ඔයාගේ PC එකට මෙන්න මේ කියන system requirement අවශ්‍ය වෙනවා. මේ system requirement ඔයාගේ PC එකේ තියෙනවා නම් ඔයාට මේ දේ කරගන්න පුළුවන් මේ විදිහටම. ඉතින් මේ දේ ඔයාලට පේනවා කරගන්න පුළුවන් PC එකෙන් විතරයි කියලා. හිතන්න ඔයා zoom class එකේ ඉද්දි ඔයාගේ ගුරුවරයාගේ screen එක වෙනුවට තවත් screen ගොඩක් ඔයාලට පෙන්වනවා. ඒ කියන්නේ mic on කරලා තියෙන හැමෝගෙම screens ඔයාලට පෙන්වනවා නම් ඔයාලට ඒක class එකේදී කරදරයක් වෙන්න පුළුවන්. ඔයාලට ඕනේ ගුරුවරයාගේ screen එක විතරක් බලා ගන්න නම් ඔයාලට මෙන්න මේ trick එක follow කරන්න පුළුවන්. ඔයා mobile එකේ නම් ඔයා zoom එකට join වෙන්නේ පුළුවන් මෙන්න මේ විදිහට එකපාරක් දකුණු අත පැත්තට වගේ අතින් drag කරලා මේ විදිහට video panel එක open කරගන්න. මෙතනදී ඔයාගේ profile එක මුලින්ම පෙන්නයි. ඊට පස්සේ ඔයාගේ ගුරුවරයාගේ profile එක මෙතනින් පෙන්නයි. එන්න ඒ video panel එක උඩ ඔයාලා තියෙන්නේ දෙපාරක් touch කරන්න. දෙපාරක් touch කරලා පස්සේ ඒ video එක pin වෙනවා. ආයි වෙන screens ඔයාලට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයා use කරන්නේ PC එකක් නම් මෙන්න මේ විදිහට උඩ තියෙන video panel එකකින් ඒ ඕන ගුරුවරයාගේ video panel එක select කරලා ඒකට right click කරලා pin කියන option එක දෙන්න පුළුවන්.
ඉතින් මේ කියලා දුන්න ක්‍රමයට ඔයාලට පුළුවන් ඔයාලට ඕන ස්ක්‍රීන් එක විතරක් මේ විදිහට ඔයාගේ account එක පෙන්වන විදිහට හදාගන්න. මේ දෙන ගොඩක්ම මොබයිල් යූසර්ස්ලට නෙමෙයි PC යූසර්ස්ලට තමයි වැදගත් වෙන්නේ. ඉතින් හිතන්න ඔයාගේ ක්ලාස් එකේදී මේ විදිහට ස්ක්‍රීන් ෂෙයා එකක් දාලා තියෙද්දි ඔයාලට සමහර අකුරු පේන්නේ නැති වුනහම ඔයාලට මොබයිල් එක පාවිච්චි කරනවා ඔයාලට ඒක ඔයාගේ අත් දෙකෙන් zoom කරලා බලන්න පුළුවන්. ඒත් පාවිච්චි කරන්නේ PC එක නම් ඔයාලට ඒක zoom කරගන්න බෑ. ඒකට කරන්න තියෙන ට්‍රික් එක තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට උඩ meeting controls කියන බටන් එක උඩ press කරන්න. මේ meeting controls කියන බටන් එක press කරාම එන list එකේ එන පළවෙනි option එක තෝරගන්න ඕනේ. පළවෙනි option එක තෝරගෙන මෙන්න මෙතනින් තියෙන ඔයාලට කැමති sizes එකක් තෝරගන්න. මම මෙතනින් කැමති size එකක් දෙනවා. size එක දුන්නාට පස්සේ මේ විදිහට screen එක magnify වෙනවා. ඔයාලට පුළුවන් වගේ mouse එකෙන් ඔයාලට ඕන තැනට මේක ඩ්‍රැග් කරගන්න zoom කරලා බලන්න ඕන තැන මේ විදිහට zoom කරලා බලා ගන්න. ආයෙත් ඔයාලට මේ window එක තිබ්බ විදිහට හදා ගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ ඒ විදිහටම options වලට ගිහිල්ලා fit to window කියන option එක select කරන්න. හිතන්න ඔයාගේ computer එකේ තියෙන මොකක් හරි file එකක් ඔයාගේ ගුරුවරයෙක්ට ඔයාලට zoom class එක කරා යවන්න ඕනේ කියලා. අන්න එතකොට මෙන්න මේ step එක ඔයා follow කරන්න පුළුවන්. මේ step එකේදී කරන්න තියෙන හැබැයි මේ step එක කරන්න නම් ඔයා ඒ කියන්නේ file එක යවන කෙනයි ෆයිල් එක ලබා ගන්න කෙනයි දෙන්නම නම කම්පියුටර් එකකින් තමයි zoom එක log වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට chat කියන option එක select කරලා එතනින් ඔයාලට මේ message එක යවන්න ඕනේ කියන මේ විදිහට select කරන්න ඕනේ. select කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට file කියලා option එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ file කියන option එක මෙතනට එන්නේ ඔයා මේ යවන්න හදන එක්කෙනා computer එකෙන් join ලා ඉන්නවා නම් විතරයි. ඉතින් මේ file කියන option එක select කරලා එන list එකෙන් your computer කියන එක select කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ඕන file එක මේ විදිහට මෙතනින් යවන්න. ඉතින් මම මතක තියාගන්න ඕනේ තමයි ඔයාගේ යවන file එක මේ විදිහටම original size එකෙන් යනවා. එතකොට මේ original size එකේ data ප්‍රමාණයක්ම ඔයාලට කැපෙනවා. ඉතින් ඔයාලට මේ trick එකෙන් තවත් දෙයක් බලා ගන්න පුළුවන්. ඒ තමයි ඔයාගේ zoom class එකට computer එකෙන් join ලා ඉන්න කට්ටියත් ඔයාලට මේ විදිහටම හොයාගන්න පුළුවන්. ඊළඟට කතා කරන්න යන්නේ video filters ගැන. මේ දේත් වැඩ කරන්න ඉතින් PC users-ලට විතරයි. මම ඉස්සෙල්ලා කියලා දුන්න විදිහටම video කියන icon එක උඩ තියෙන arrow එක press කරලා video filters කියන option එකට දැන් යන්න ඕනේ. video filters කියන option එකට ගියාට පස්සේ ඔයාලා බලගන්නවා මෙතන filters ගොඩක් තියෙනවා. මෙතනින් කැමති filter එකක් ඔයා තෝරගන්න. ඒ හැම filter එකක්ම ඔයාගේ background එකට එහෙම නැත්නම් ඔයාගේ screen එකට add වෙනවා. ඊට පස්සේ මෙතන none කියන එක ඔබලා ඔයාලට මේ filters අයින් කරගන්න පුළුවන්. video filters එක්කම එහා පැත්තේ ඔයාලට තියෙනවා බලගන්න පුළුවන් studio beta කියලා පොඩි option එකක්. මේක ක්ලික් කරලා මේ ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට වෙනම ඇහිබැමක් රවුලක් ආන් ඒ වගේ ඔප්ෂන්ස් මේකට දාගන්න පුළුවන්. ඒ වගේ කලර්ස් වෙනස් කරගන්නත් පුළුවන්. ඒවා ඔයාලට කැමති වෙලාවදී ඔයා කරගන්න පුළුවන්. මේ දේවල් කරන්න ඔය කැම් එක ඔන් එකේ තියෙන්න ඕනේ නැහැ. කැම් එක ඔෆ් කරලා උනත් මේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මම මේ කියලා දුන්න ට්‍රික්ස් ක්ලාස් එකේදී කරලා බැනනුත් අහලා මාව නම් අහු කරන්න යන්න එපා. ක්ලාස් එකේ අතරතුරදී ඔයාලට යමක් තේරුන්නේ නැත්නම් එක ගුරුවරයාගෙන් අහන්න ඔයා අනිවාර්යෙන් මයික් එක ඔන් කරන්න වෙනවා. මයික් එක ඔන් කරන්න කලින් ඔයාලට පුළුවන් මෙන්න මේ ට්‍රික් එක පාවිච්චි කරන්න. ඒ තමයි මෙන්න මෙතන reactions කියන option එක ක්ලික් කරලා raise hand කියන බටන් එක press කරන්න. ඊට පස්සේ ඔයා ගුරුවරයාට පෙන්නනවා ඔයා අත උස්සන් ඉන්නේ, ඒ කියන්නේ ප්‍රශ්නයක් අහන්න ඉන්නේ කියලා. ඒ හින්දා ගුරුවරයා පාඩම නවත්තලා ඔයාගෙන් අහනවා. ඒ වෙලාවෙ ඔයාලට ප්‍රශ්න අහගන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රශ්න අහුවට පස්සේ ආයි ඒ විදිහටම reactions වලට ගිහින් මේ lower hand කියන එක press කරන්න. එහෙම නැත්නම් ඔය වීඩියෝ පැනල් එකේ ඔයා අත උස්සගෙනම ඉන්නේ කියලා පෙන්නයි. මේ දේත් PC එකයි mobile එකයි දෙකටම කරගන්න පුළුවන්. මෙන්න මේ reactions කියන එක ක්ලික් කරාට පස්සේ මේ එන තිත්තුන ඔබලා ඔයාලට මෙතනින් කැමති emoji එකක් උනත් මේකට දාන්න පුළුවන්. මේ emojis දැම්මාම ඒවා තප්පර ගණක් ඇතුළත අයින් වෙලා යනවා. ඔය PC එකෙන් join වෙනවා මෙතෙන් ඔයාලට skin color එකත් වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට කතා කරන්න යන්නේ zoom class එකේ කොච්චර වෙලාවක් ඔයා හිටියද කියලා බලා ගන්න පුළුවන් option එකක්. මේකත් කරන්න පුළුවන් computer එකෙන් join එක කෙනෙක්ට විතරයි. මම මේ ඔයාලට කරන් තියෙනවා කැමති දෙයකට zoom එකේ settings open කරගන්න. ඉතින් class එකේ ඉන්න ගම settings open කරගන්න ක්‍රමයකුත් තියෙනවා. එහෙම නැත්නම් ඔය class එකකින් ඉන්න නැති වෙලාවක උනත් මේ setting මේ විදිහට open කරගෙන ඒකේ general කියන tab එකට ගිහිල්ලා මෙන්න මේ option එකට tick එකක් දාන්න. ඊට පස්සේ ඔය ක්ලාස් එකේ ඉද්දි මේ විදිහට ඔයාගේ දකුණු අත පැත්තේ කෙළවරෙන් ඔයා ක්ලාස් එකේ කොච්චර වෙලාවක් හිටියද කියලා ඔයාලා බලා ගන්න පුළුවන්. දැන් මේ කතා කරන ට්‍රික් එක නම් ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඒ තමයි ඔයා ක්ලාස් එකේ link එක. එහෙම නැත්නම් meeting link එක, meeting ID එක, ඒ meeting එකේ password එක උනත් ඔයාලට අමතකයි නම් ඒක බලා ගන්න ක්‍රමයක්. ඉතින් ඔයා mobile එකකින් join වෙනවා නම් මෙන්න මේ විදිහට උඩ තියෙනවා zoom කියලා පොඩි ඔප්ෂන් එකක් වගේ ඊතලයක් ගහලා යටට අන්න ඒක ක්ලික් කරන්න තියෙන්නේ. ඒ ක්ලික් කරාට පස්සේ
මෙතනින් ඔයාලට ඔයාගේ ඔක්කොම මීටින් ID පාස්වර්ඩ් බලා ගන්න පුළුවන්. මෙතන මේ දාලා තියෙන link එක ඔයාගෙන හිටියොත් ඒක ඔයාගේ clipboard එකට copy කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා PC එකෙන් join වෙනවා නම් ඔයාලට වම් කෙළවරේ තමයි මෙන්න මේ green icon එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතනදී ඔයාලට මේ meeting ID password බලා ගන්න පුළුවන්. එතනදී ඔයාලට link එකක් copy කර ගැනීම හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට බලන්න participants කියන icon එක උඩ තියෙන පුංචි arrow එක click කරලා invite කියන tab එක open කරගන්න. එතනින් මේ copy invitation කියන එක ක්ලික් කරලා ඔයාගේ notepad එකට හරි ඔයා මොනවා හරි type කරන තැනකට මේක paste කරගන්න පුළුවන්. එතනදී ඔයාලට මේ meeting එකේ සම්පූර්ණ invitation link එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා phone එකෙන් නම් zoom එකට log වෙන්නේ meeting එකට join වෙන්නේ කවුද, meeting එකේ left වෙන්නේ කවුද කියලා උඩින් වැටෙන විදිහට බලා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒක කරන්නේ මෙන්න මේ විදිහට. ඔයාට තියෙන ඔයාගේ phone එකේ zoom එක open කරන් ඉද්දි මේ විදිහට more කියලා පොඩි option එකක් බලා ගන්න පුළුවන්. මේ more කියන option එක select කරාට පස්සේ එන options වලින් ඔයා තෝරගන්න ඕනේ meeting settings කියන option එක. meeting settings කියන option එක open කරාට පස්සේ අලුත් tab එකක් එයි. එතනදී ඔයාලට මෙන්න මේ option එකට මේ option එක enable කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට උඩින් class එකට එන්නේ කවුද, class එකෙන් අයින් වෙන්නේ කවුද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අන්තිමේට කතා කරන්න යන්නේ ඔයා class එකේ join වෙලා ඉන්න, ඔයා class එකේ join වෙලා ඉන්න ඔක්කොමල්ලාම ඔයාලට එකපාර බලා ගන්න පුළුවන් ක්‍රමයක්. මේකත් වැඩ කරන්නේ computers වලට විතරයි. ඉතින් මේ right corner එකේ තියෙනවා view කියලා icon එකක්. එන්න ඒක උඩ press කරලා gallery view කියන එක enable කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාගේ class එකේ join වෙලා තියෙන හැම කෙනෙක්ම මෙතනදී එකපාර පෙන්වන්නේ 25 දෙනයි. ඊතර 25 දෙනෙක් ඉන්නවනම් ඔයාට ඒකත් මෙන්න මේ arrows වලින් මාරු කරලා බලා ගන්න පුළුවන්. ඔයාට මේ කලින් තිබ්බ විදිහටම මේ window එක හදා ගන්න ඕන නම් ඔයාලට ටිකක් කරන්න තියෙන්නේ ආයේ මේ view කියන option එක select කරලා එතනින් speakers only කියන option එකත් තෝරගන්න. ඉතින් අද ඔන්න ওই zoom tricks ටික ගැන තමයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මට මෙතනදී කියන්න බැරි වෙච්ච ට්‍රික් එකක් තියෙනවා නම් ඒක හැමෝටම දැනගන්නත් එක පළවෙනි කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක වටන වගේ තවත් යාළුවෝ ඉන්නවා නම් එයාලට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ වටන වීඩියෝස් ගොඩක් මම මගේ channel එකේ කරලා තියෙනවා. ඒවත් ඔයාලා channel එකට ගිහින් බලන්න පුළුවන්. ඒ වගේම මේ වගේ වටන වීඩියෝස් දිගටම බලා ගන්න ඕන නම් අපේ channel එක subscribe කරන්න. පළහැ රතු පාට තියෙන subscribe button එක press කරලා ඊට එහා පැත්තේ පුංචි bell icon එකත් press කරලා notification all දාගන්නත් අමතක කරන්න එපා. එතකොට තමයි මම එවන හැම වීඩියෝ එකක්ම ඔයාලට notification එකක් විදියට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ගැන හිතන දේවල් පළවෙනි කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් තවත් මේ වගේ වටින වීඩියෝ එකකින් හමු වෙනකම් ගිහින් එන්න.